සුබ දවසක් වේවා ඔයාලට. අද අපි හදන්න යන්නේ රසම රස බිත්තර කරි එකක්. අපි බලමු ඒක කොහොමද හදන්නේ කියලා. මේ කරි එක ඉන්දියාප් එක්ක, බත් එක්ක, පාන් එක්ක ඒ වගේ දේවල් කන්න හරිම රසයි. ඔයාලා හදලා බලන්න. අපි පෑන් එක ලිපේ තියලා ඒකට තේ හැඳි දෙකක් දාගන්නවා. දාලා ඒකට අපි මිරිස් කුඩු තේ හැඳකුයි කහ කුඩු තේ හැඳි කාලක් වගේ දාලා හොඳින් බැදෙන්න අරිනවා. මේ ටික බැදීගෙන එනකොට අපි තඹගත්තු බිත්තර 4 එකතු කරනවා. බිත්තර 4ම හොඳින් මේකේ බැද ගන්න ඕනේ. ඒ වෙලාවේ ලිපේ ගින්දර ගොඩක් අඩු කරලා තියන්න ඕනේ. අපි මේ ටික බැදගෙන පැත්තකින් තියා ගන්නවා. ඉන්පස්සේ ආයිමත් පෑන් එකක් අරගෙන ඒකට අපි ආයි තෙල් දානවා. තේ හැඳි දෙකක් විතර. ඒක රත් වෙගෙන එනකොට අපි ඒකට තලාගත්තු සුදු ලුණු බික් 4-5ක් විතර එකතු කරනවා. ඒකත් අපි හොඳට රන්වන් පායට එනකම් පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න ඕනේ. ඊපස්සේ කරපිංච රම්පේ දානවා. ඊට පස්සේ කරදමුංගු කරාබු නැටි කුරුඳු පොතු එකතු කරනවා. ටික වෙලාවක් මේක තෙලේ බැදෙන්න අරිනවා. ඒකට අපි කපාගත්තු බීලුණු ගෙඩියක්, ඒ වගේම මාළු මිරිස් කරලක්, ඒ වගේම තක්කලි පොඩි ගෙඩියක් එකතු කරනවා. මේ ඔක්කොම ටික වෙලාවක් ටෙම්පරාදු වෙන්න අරිනවා. ඒකට අපි මිරිස් කුඩු තේ හැඳි එකයි අමුතුන පහ කුඩු තේ හැඳි 4න් 3ක් වගේ දාලා ඒකටම කහ කුඩුත් දානවා තේ හැඳි කාලක් විතර. හොඳින් කලවම් කරගන්නවා. ඒ ටික හොඳින් තෙලින් තැම්බීගෙන එනකොට අපි ඒකට වතුර අඟ කෝප්ප භාගයක් පමණ එකතු කරනවා. මේක හොඳින් පිස ගන්න ඕනේ. අපි මේක පොඩ්ඩක් මොඩියකින් වහලා තියාගන්නවා. ඊට කලින් අපි ලුණු එකතු කරන්නත් ඕනේ. ලුණු තේ හැන්දක් මම එකතු කළා. ඊට පස්සේ වහලා තම්බ ගත්තට පස්සේ මිටි පොල් කිරි කෝප්ප අඬු කෝප්ප භාගයක් එකතු කළා නැවතත් මම. ඒකත් හොඳටම කිරි ටික ඉදව ගන්න ඕනේ. හොඳින් කිරි ටික රත් වෙගෙන එනකොට අපි අර බැදගත්තු බිත්තර ටික මේකට එකතු කරනවා. බිත්තර ටික හොඳින් කලවම් කරගන්නවා මේ කරි එකේ. ඒකත් අපි ටික වෙලාවක් ආයිමත් පියන වහලා තියාගන්නවා. මේ තියෙන්නේ හදාගත්තු රසම රස බිත්තර කරිය. ඔයාලත් try කරලා බලන්න. අමුත් එක් ගෙදරකට ආවහම ඉක්මනින් හදාගන්න පුළුවන් ව්‍යංජනයක්. ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.